අඩේ පොඩ එන්න බං. වතුර කාලේ යන් බං හරියට. මේ පොඩ එන්න බං. මොනවාද බං මේ? හරියට වතුරයක් ගාපන් බං. එකපාරක් ගැහුවනේ බං වතුර. එකපාරක් ගැහුවනේ. බං උඹ හරියට ගාලා නෑනේ බං වතුර. එකපාරක් ගැහුවනේ. ගැහුවේ බං ගිහිල්ලා වතුර. මේ ආ බං. උඹ මේ මාසේ මේ කුලේ සල්ලි දුන්නද? මම ඒක ලනු අයියත් එක්ක කතා කරගෙන තියෙන්නේ. මේ උඹට ඕන ඕන විදිහට මේ බෝඩින් වල මෙතන උඹට ඉන්න බෑ මචං. හරිද? ලනු අයියත් එක්ක කතා කරගත්ත කියලා කියන්නේ. එහෙනම් හෙට ඉඳන් උඹ උයපන්. ඇයි මං උයන්නේ? ඇයි මං උයන්නේ කියපන්කෝ? මට උයන්න බෑ. උඹ තමයි උයන්න ඕන. ආ ආ ආ චූටියා. බෝඩින් වල ගියවම තමයි රණ්ඩු කරන්න බෑ, සමගින් ඉන්න ඕනේ ආ. හරිද? එක එකා සමගින් හිටන් ආ. දිල්ෂාන් දැන් ඇල්දි ආ. නෑ දරුවා අයියේ. උඹට වතුරක් ගහන්න කිව්වද වතුරක් ගහන්නත් බෑ. උයන්න කියන්නේ උයන්නත් බෑ. ඇයි මං උයන්නේ? මට උයන්න බෑ. හරි හරි ඕම් තමයි රණ්ඩු වෙන්නේ නැතුව දෙන්න සමගින් මේ බෝඩින් වල ඉඳි හිටන් ආ. හරිද? මම තමයි මං ටොයිලට් එකට ගිහින් ෆෝන් එක වීඩියෝ එකක් තියෙනවා බලන්න. ඊට පස්සේ දැන් ඔයා අරින් කරනවද? ඔක අනිවාර්යෙන් ජලක් බලන්න යන්න එපා. මේ ඌ එනකන් බලන් ඉඳලා මට පොඩ්ඩක් කියපන්කෝ. එනදීම සිගරට් එකක් බොන්නේ නෑ මොකද? ආ එතකොට මං බලාගෙන ඉන්න ඕන ඌ ටොයිලට් එකට ගිහින් එනකන්. ආ බෝඩිමේ ඉන්නවයි කියලා. උඹට උයන්නත් බෑ. උඹට වතුර ගහන්නත් බෑ. බලන් ඉඳපන් අනේ. ඌව මුර කරන්න මම මුර කරයි මේක. බුද්ධ. වරෙන් ජල් බල්ල උඹ.